මේ දැක්වෙන්නේ ප්‍රකාශ විද්‍යුත් ආචරණය සම්බන්ධ සමීකරණ. ෆයි සමානයි HF බිංදුව. ෆයි කියන්නේ එම ලෝහ පෘෂ්ඨයට අදාළ කාර්ය ශ්‍රිතය ජූල් වලින්. H Planck නියතය. F බිංදුව එම ලෝහ පෘෂ්ඨයට අදාළ තේහලි සංඛ්‍යාතය හර්ට්ස් වලින්. මේ දැක්වෙන්නේ ප්‍රකාශ විද්‍යුත් ආචරණය පිළිබඳව අයින්ස්ටයින් සමීකරණය. H Planck නියතය, F පතිත විකිරණ හෝ ෆෝටෝනවල සංඛ්‍යාතය, ෆයි කාර්ය ශ්‍රිතය, M පිටවන ඉලෙක්ට්‍රෝනවල ස්කන්ධය, ඉලෙක්ට්‍රෝනයක ස්කන්ධය, V උපරිම පිටවන උපරිම ප්‍රවේගය සහිත ඉලෙක්ට්‍රෝනයේ එම ප්‍රවේගය. ඒකම තව විදිහකට ලියන්න පුළුවන්. මෙතන VS කියන්නේ නැවතුම් විභවය වශයෙන් යොදාගත්තාම මේ දෙකම අයින්ස්ටයින් ප්‍රකාශ විද්‍යුත් සමීකරණ ලෙස යොදා ගන්න පුළුවන්. අවශ්‍ය නම් මෙතන ෆයි වෙනුවට HF බිංදුව කියලත් යොදන්න පුළුවන්..